බනිස්ස තියෙනවා, බුරිය තියෙනවා. බුරිය මේ තියෙන්නේ අනේ. පර්ෆෙක්ට්. මේ අවුරුදු තරගේ නම බුරිය උඩ බනිස තබා කෑම. හැයියා. එහෙම කියන්න එපා නංගි. බුරිය කියන්නේ නාභිය. මේ අවුරුදු තරඟේ අරමුණ කෙනෙක්ව දෙයකට නාභිගත කරනවා. හරි හරි ඉතින්. වෙන තරඟ නැති එකේ බුරිය උඩ බනිස තියලවත් කන්නම් ඉතින්. මෙහෙමයි නංගි. මේ තරඟය ඇක්චුවලි දිනන්නේ බනිස ඉක්මනටම කන කෙනා තමයි. නමුත් ඇත්තටම දිනන්නේ රස විඳ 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 හිමීට කන කෙනා. එතකොට අයියේ මේකේ වෙන තරඟ නැද්ද? මොකද්ද නැත්? මොකද නැත්තේ? ඊළඟට තියෙන්නේ කිහිල්ල බියර් සූප්පුවෙන් පේීමේ තරඟ. හැයියා. නංගි ඔහොම රියැක්ෂන් දෙන්න එපා. මේක සුපිරි තරඟයක්. බියර් බෝතලේ කිහිල්ල ගහගෙන සූප්පුව ගහගත්තම කොල්ලා දුවගෙන ඇවිල්ලා දන ගහගෙන බීගෙන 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 යනවා. එතකොට ඒකත් ජන ක්‍රීඩාවක්ද? ගම්මගෙන් කිරි බීපු හැටි සිහි කරන්න සහ කාන්තාව ඉදිරියේ පුරුෂයා දැන නැමීම තුළින් පුරුෂාධිපත්‍යයෙන් ගොඩනැගුණු සමාජ ක්‍රමය බිඳ වැටීමෙහිලා මහත් උපකාරයක් වෙන ක්‍රීඩාවක් මේ. අනේ ඒක නම් චුට්ටක් අමාරු වගේ නේ අයියේ. වෙන ජන ක්‍රීඩාවක් නැද්ද? මොකෝ නැත්තේ? මේවා ජන නෙමෙයි, ප්‍ර ජන න ක්‍රීඩා. අපි තව එකක් සකස් කරලා තියෙනවා. එකම සරම ඇතුලේ දෙන්න සැතපෙමු නැත්තම් සැනසෙමු ක්‍රීඩා. හැයියා. හැයියා හුයියා නෙමෙයි නංගි. මේක මෙහෙමයි වෙන්නේ. කොල්ලගේ සරම ඇතුලට ඔයා බහිනවා. ප්‍රතිවිරුද්ධ දිශාවට හැරෙනවා. දෙන්න එකම දිශාවට පැනගෙන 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 යනවා. එක පුළියේ දෙන්න ජොලි. චී අයියේ මේක බක් මහුලලක්ද? මට නම් ලැජ්ජයි මේවා කරන්න. මොඩර්න් වුණාට කමක් නෑ. චුට්ටක් සංවර වෙන්න. හා මේක බක් මහුලලක් නෙමෙයි. ඔයා බෝඩ් එක බලලා නෙමෙයිද ඇතුළට ආවේ? මොකද්ද බෝඩ් එකේ තියෙන්නේ? බක් මහුලල නෙමෙයි. බයන්න කපලා පයන්න දාලා තියෙන්නේ. අවුරුදු ළඟා වුණා පෙරමුදු මල් පිපුණා අවුරුදු ළඟා.